अरे अभी बड़े का गया हूँ। कल मैं उदय क्लास के त्रिकोण की कथा के लिए लिखा था वीडियो फोटो तीन वहाँ हर पेपर का रंग सामान्य कर दूँ और रीजन पेपर पेपर से सीधी सक में आर पीली वाला तीन पर कहीं ना देंगे आधे सामान विषय का वाके ना उतारा ओपन विषय से में पीली वाले तो मैंने क्या नो वो नाक में हमारा का कैप मारू जब इन कर रहा था देन नहीं लेकिन क्या करा देखा तो तू ना करा देखा तो दूने नहीं खाता मैं दम डाल दी ना तबे का अदर मन रहने का दम बा ये दम ही लगे क्योंकि आम के बारे में पाव को लेकर त्याग करना फोल्ड पे खाला एक तो मैं पीलो टे खाने पे बस ठीक है देन एक दिन ने सरल रेखा में दस पहाड़ जन दस बीस बने ना वो संपूर्ण एमसीक्यू सा रचना पाठ लिखा कुछ तो कोई कभी पड़ेगा एक पास सरल रेखा में रचना पाठ लिखा हरी गुड ए टी का दाना पुलाव मुना लिखे थी मैंने हरी में तमाम हर एक दिन नहीं हो गया देन मैं वैली करके ना हूँ अदो दिन ने पेपर के हर अदो दिन ने पेपर के नहीं नहीं बेटा सुषमा दीदी मैं पेपर के सवाल जो हरण का यार हाँ की ना सवाल चक्कर ना आवाज़ देवाल लोहार का और देवाल दिया करना बुधवार हर अंक इधर सताई भाई समान है जब तुम्हारी एक तरह बाहर एक और समांतर हो देख वो समान डरे प्रिय तुम लक्ष्य हरा गमन करना और एक आवे समीकरण निवारण मुकद्दर के लिए गाने आती है एक आवे समीकरण एक सेवी में किन दिया हम ए तुम्हारी दी रहती है हर मैं गाने की ना वाम मेहमान तीन आवे एक आवक हाथाएं भाई समान है प्रिय तुम्हारी एक तरह पाह केला मेरे एक और समांतर एक और गमन करने वालू देख कमा रहे तुम लक्ष्य हरा अपने गाने रेखा देख समांतर है ना मेरे मेरे एकावे ए रे कावे समय करने बहुत ही गलत हर इधर ए रे कावे समय करने का तो बोलता है रे काव का समय करने एक सिवी मन कि है ना सिद्धांत में क्लू बनाए नॉनी रे काव का समय करने एक सिवी मन कि है ना खाता अंदर ही मतलब के लोग तेरे नॉन देख तुम्हारी रे काव का समय करने एक होयरना देवल देखा देना ही नॉन कर तुम्हारी रे कावे अनुक्रमण है अनित्य का रे काव मतलाक्षी कांडा कहाँ एक हरी का उलक ने मगर अड़ अड़ पार हो तुम्हारी रेखावे अनुक्रम निकालने हैं रेखावे अनुक्रम निकालने की दिखिला एक वाली तमाम दीजिए मेरे का है समांतर है ना मेरे का है अनुक्रम ने मेरे का समांतर है यदि मैं आगे अनुक्रम ने मेरे समांतर नहीं समान है तो गलत रेखा आदि का समांतर ना अनुक्रम ने समान है वही की ना सिद्धांति अनुरूप ये ना मैं आगे अनुक्रम ने विंकर करूं खाता ही भाई समान है तुम्हें तुम्हारी इस तरह भारी रेखा मेरे दिया वाला अनुक्रम ने विंकर ना खाली वायु युक्त वेण होना वाई के संगुणक के एकक वेण होना समान लगुण एक पैतक वायु युक्त है गेट टू अपने वाई के संगुणक के एकक करना है संपूर्ण प्रकाश नियम है हातिम विदान नियम और ना हातिम विदुआ दे में आया अनुक्रमण का उधर एक्स के संगुणक के और दीनी और ना अनुक्रमणे मे दीनी मेरे एकावे अनुक्रम मेरा मराउं तो दीनी मेरे एकावे अनुक्रमणे रेखा तक समांतर दिशा में आगे अनुक्रमणे मेरे समान ये ना ए रेखावे अनुक्रमणे बहुत दीनी आरकमान एम ए रेखावे अनुक्रमणे फिर तो लगी थी मैं आता है दें आलू कोई तारीख अंडा के तारीख दें और जो भाई चिकन ला सामी करने होने थी हम कौन तो आने फिर तो लगी थी मैं समान आई वाई फिर फिर तो लगी थी मैं एक्स फिर देख फिर तूने बतावा एक्स फिर देखा समान आई हाथ बतावा वाई दाना तूने फिर नहीं दाना है ना तूने फिर ना तूने एक्स दाना हाई समान आई हाथ बतावा कोई हाथाई भाई हाथ बतावा तूने विसी एकाई उत्तर है हाथाई वाई समान आए फ्रीना तुम्हारी एक्स फ्रीना पहाड़ वो चीरा फिर तुर ले बेरा और नावा एक का समान कर देगा वे समीकरण में की ये दिखेगा ताप बढ़ना को शुरू करना है उत्तरी करना है ये तुम्हारी वाई युक्त करूं वाई समान आए फ्रीना तुमने विधि में हाथाई एक्स फ्रीना पहाड़ विधि में हाथाई और ना सब और नावा पर रेखा समीकरण में आ मगर में आवे ए रेखा समीकरण की
रेखाधिक समानांतरणे अनुक्रम समान वेणी रेखाधिक समानांतरणे एवाये अनुक्रमण तमाय समान वेणी हरिद दैन मेके तीने वगे चार्ट एकक ने मेके तीने ए वगे चार्ट एकक हरिद मेहेम तीनवा मेन्न y मेन्न x मेन्न मेतन तीनवा 3 मेतन तीनवा 3 4 मेतन तीनवा 3 4 मेतन तीनवा धन x ओगर ए मेगा बी रेखाधिक समांतर है लोग ये ना अभी हम एक्स की दिखेगा रेखाधिक समांतर है ना मेरा मुकुट थी जाने याक नहीं रेखाधिक समांतर है ना ये जानती नहीं कभी कभी मगध रेखाधिक समांतर है ना ये वाई अनुक्रमण समान है एक चीज है ना मुकुट है ये ना मुकुट का नहीं मैं आगे अनुक्रमण मैं आगे अनुक्रमण समान कर रहा हूँ इलेवन के टू मतलब मैं आगे अनुक्रमण भाग रहा हूँ हर मसाला है कौन एक दूल्हा क्रम देखा तो मारना दैन मेवे दैन मैं बोटा कर वेनस क्रम क्या देता सुधुसुमुखुक्रमण tan थीटा समान है समुपादी 4 में समुपादी दिग 3 4 කියන කාලයක් දිග ධන ධන උත්තරේ ගන්න 4 බද්ධපාදය දිග x සමානයි mb වලට රේඛාධික සමාන්තර වෙන හින්දා මොකෝ වෙන්නේ ma සමාන mb ට ma සමානයි mb වලට උත්තරේ මොකද වෙන්නේ ma කියන්නේ 3 බෙදීම 4 mb කියන්නේ 4 බෙදීම x x කියන්නේ 16 බෙදීම 3 උත්තර उत्तर आपके दोनों हर ये करता है तुम ही नहीं कर हल्ला करना है तुम ही कर तो रीने तूने ये भाई समान है देखा ये तना हाथ है ना रेखा वट लंबे को है रीने एक कमाल देख लो महारा का मंगा ना वो रेखा समीकरण की दी गया रेखा समीकरण खाली की दी गया हर लंब खाली इनका नाम देख में समान था देंगे ले लंबे को हर හරිද දැන් රේඛා දෙකක් සමාන්තර නම් අනුක්‍රම සමානයි හරිද රේඛා දෙකක් ලම්බ වුණොත් එහෙනම් මොකද වෙන්නේ අනුක්‍රමන ගුණිතය ඍණයට සමානයි අනුක්‍රමන ගුණිතය ඍණයට සමානයි ඔය ඔය දිනේ එකම තියෙන්නේ හරිද රේඛා දෙකක් සමාන අනිවාර්යයෙන්ම 2021 ක විභාගය නම් මේවා දැන් දරන් ඉන්න ඕන හොඳයි අනු රේඛා දෙකක් සමාන්තර නම් අනුක්‍රමන සමානයි රේඛා දෙකක් එකිනෙකට ලම්බක නම් අනුක්‍රමන ගුණිත ඍණයට සමානයි
හරිද දැන් යනු බලනකොට දැන් ගණන් කියන්න මෙන්න මෙහෙම ගන්න 3y ඍ 3y 2x 4x කියන රේඛාවක් තියෙනවා මෙන්න මේ රේඛාවට ලම්බකව රේඛාවක් ගමන් ගන්නවලු ඍණ 1, ඍණ 2 ලක්ෂය හරහා අපෙන් අහන්නේ රේඛාවේ සමීකරණය මොකක්ද කියලා හරිද දැන් රේඛාවක සමීකරණයක් හොයන්න දේවල් දෙක ගණන් ගන්නවා එකක් තමයි රේඛාවේ අනුක්‍රමණය අනිත් එක රේඛාව මත ලක්ෂ ඛණ්ඩාංග දැන් රේඛාවේ රේඛාව මත ලක්ෂ ඛණ්ඩාංගි හරියක ඕකේ ගැටළු අනුක්‍රමණනේ අනුක්‍රමණය මොනවද මෙන්න මේ විදිහට මෙයා ගනුනේ m1 නම් මෙයා ගනුනේ m2 කියලා නෝ දැන් m2 හොයාගන්න පුළුවන් කොහොමද මේදී මේ රේඛාවේ සමීකරණනේ මේ රේඛාවේ සමීකරණය කොහොම තියනවා y යුක්ත කරන්න 2 බෙදීම ඍණ 3 x ධන 4 බෙදීම ඍණ 3යි. ඊයව මේ රේඛාවේ අනුක්‍රමණය මොකද වෙන්නේ? x ගේ සංගුණකේ m2 සමානයි 2 බෙදීම ඍණ 3යි. 2 බෙදීම ඍණ 3යි. ඒ කියන්නේ මේ රේඛාවේ අනුක්‍රමණය. හරිද? දැන් තියරිය දිහා රේඛා දෙකක් ලම්බක නම් අනුක්‍රමණ ගුණිතය. අනුක්‍රමණ ගුණිතය ඍණ 1ක් වෙනවා කියලා. රේඛා දෙකක් එකින් එක ලම්බක නම් අනුක්‍රමණ ගුණිතය ඍණයට සමානයි. සමාන්තර නම් අනුක්‍රමණ සමානයි. ලම්බක නම් අනුක්‍රමණ ගුණිතය ඍණයට සමානයි. ලම්බ හතරක් ආවොත් අනිවාර්යෙන් මේ සමීකරණය දාන්න ඕනේ. මේ සම්බන්ධය පාවිච්චි කරන්නම වෙනවා. ඒක අනිවාර්යෙන් සතුසොතේ පැහැදිලි. අනිවාර්යෙන් නේද වගේ. එතකොට m2 කියන්නේ දෙක බෙදීම ඍණ 3. m1 ඍණ 1. දැන් හරස්මෝල් කරන්න. m1 සමානයි ඍණ 3 වතාවක් ඍණ 1 ධන 3යි බෙදීම 2. මොකක්ද මේ ආවේ? මේ ආවේ මෙන්න මේ m1 ගියාගේ මේ රේඛාවේ අනුක්‍රමණය. අනේ දැන් මෙයන්ත් හරි ඛණ්ඩාංගිකුත් හරි. මේ දෙක පාවිච්චි කරලා සමීකරණය වගමු. කොහොමද? 3 බෙදීම 2 සමානයි y ඍණ ඍණ 2 x ඍණ ඍණ 1. 3 බෙදීම 2 සමානයි y ධන 2 බෙදීම x ධන 1. හරස්මුල කරන්න 3 වතාවක් x ධන 1 සමානයි 2 වතාවක් y ධන 2. උත්තරේ නම් 3i x ධන 3 සමානයි 2i y ධන 4. අන්න ඒ අනුව වෙන උත්තරය 2i y සමානයි 2i y සමානයි 3i x ඍණ 1 කියලා. මෙයා මොකද්ද මෙයාවේ මෙයාට ලම්බක රේඛාවේ අනුක්‍රමණය කීයද කියලා. මෙයාට ලම්බක රේඛාවේ අනුක්‍රමණය කීයද කියලා. මෙතනදී ඔබ තව දෙයක් කියලා දෙන්නම් ඔයගොල්ලන්ට. ඒ තමයි මෙන්න මේක. දැන් මේ රේඛාවේ අනුක්‍රමණය 2 බෙදීම 3යි. දැන් මේක MCQ එකක් ඉඳලා මේ මේකට ලම්බක රේඛාවේ අනුක්‍රමණය හිතෙන් ගන්න, කියන්නේ M1 හිතෙන් ගන්න පුළුවන් ක්‍රමයක් තියෙනවා. මෙයා පාවිච්චි කරන කෙලින්ම මෙයා නොලිය මෙයා ගන්න ක්‍රමයක්. මෙයා වෙන් කර ගන්නවා. ඒක මහා දැනෙන්නේ පැන්සලින් වුණත් කරන්න පුළුවන්. එයා අරගෙන එයා දිහා බලාගෙන මේ ටිනෝලිය මෙයා ගන්න පුළුවන් ක්‍රමයක් තියෙනවා. රේඛාවකට යම් කිසි රේඛාවකට ලම්බක රේඛාවේ අනුක්‍රමණය හොවන්නවොත් කරන් දීන්නේ ආධාර රේඛාවේ අනුක්‍රමණය පරස්පරය කරගන්න. ඒ කියන්නේ මොකද්ද? ඍණ 3 බෙදීම 2යි. සරකලා මේක අතින් ඍණකින් ගුණ කරන්න. අතින් දාපු ඍණකින් ගුණ කරන්න. ඍණතාවක් වෙන තුන 3යි. බෙදීම 2යි. ඉතින් ඕක තමයි මෙහෙම තියෙන්නේ. අන්නේ කෙටි ක්‍රමෙන් උතුල. මොකද රේඛාවක ලම්බක රේඛාවේ අනුක්‍රමණය කරන්න පුළුවන්. ආධාර රේඛාවේ අනුක්‍රමණය පරස්පරය සරකලා අතින් ඍණක් දාලා සුළු කරන්න. එතකොට එන්නේ ඒ රේඛාවට ලම්බක රේඛාවේ අනුක්‍රමණය කීයද කියලා. ඔන්නෝම වැඩි කරන්න පුළුවන්. හරිද? රයිට්. එහෙනම් දැන් ලියා ගන්න. ඔන්න තුන්ගේ උත්තරේ වරෙන්නේ 2y 3x 1. ඊට පස්සේ එහෙම උත්තර වෙන්නේ දෙවියන. මේකේ y y කියන එක නා මේ y පදය වින් කර ගන්න තියනවා. y සමානයි 3 බෙදීම 2 x ඍණ 1 බෙදීම 2 කියනවා. ඔන්නෝ y යුක්ත කරනවා.
මෙයා x වගේ එකයිනේ a x වගේ දාන මේකට x එකක් වෙනකොට දෙවරක් එක දෙකයි දෙකයි තුනයි පහයි y සමානයි පහයි මේ y වහිනේ ආය ගැන මෙතනදී මේක මත යම් කිසි ඛණ්ඩාංකයක x y මගින් රේඛාව තෘප්ත කරනවා නම් එම ලක්ෂය එම රේඛාව මත පිරෙනවා කියලා කියනවා දැන් උදාහරණයක් ගත්තොත් මේක මම මේවා ලියවන්න කියන්නේ ඔයගොල්ලෝ ලියා ගන්න ඕනේ මේක ලක්ෂය රේඛාවට පිරෙනවා මේක ගන්නකො බිංදුවේ දෙක බිංදුවේ දෙක ලක්ෂය ගත්තොත් අපි ගන්නවා මෙයා මෙයා මත පිරෙනවා කියලා කොහොමද කරන්නේ x ආගේ බිංදුවයිනේ හදාන x බිංදුව දෙවරක් බිංදුව බිංදුවයි බිංදුවයි 3යි 3යි y සමානයි 3යි නමුත් y සමානයි 2 නේ මෙතන y දිහේ 2 නේ ඒ කියන්නේ මෙයා මේ ලක්ෂය මගින් මේක තෘප්ත වෙන්නේ නැහැ ඒ නැරෙම වෙන කොහෙද තුඩු කුඩු දිහේ දැනගොයි තියෙනවද කියලා යම් කිසි ලක්ෂය මගින් රේඛාව තෘප්ත කරනවා නම් ඒ තෘප්ත කරන රේඛාවේ x සහ y වගේ දවස ඒ සමීකරණ තෘප්ත වෙන්න ඕන සමාන දැනන දෙපැත්තම එහෙම වෙනවා නම් විතරයි ඇදී වෙන්නේ දැන් ඕකම තමයි මෙතන තියෙන කතන්දරෙත් මෙන්න මේ අනුක්‍රමණය මෙච්චර කරන මෙන්න මේ ලක්ෂය හරහා ගමන් කරන රේඛාව මේක හරහා ගමන් කරනවා එහෙමනම් අපි හිතන h කීයද පොඩක් පියවරක් ඉස්සර කියලා හරි ඒක පැතිකින් කියනකො හරිද මුලින්ම කරමු රේඛාවේ සමීකරණ හොයන්න ඇයි හේතුව ඒ දැන් ඕනේ දැන් මෙතන ඉඳලා අලුතෙන් මාපුල මෙතනවා තේරෙනවා හරිද මේ දෙක පාවිච්චි කරලා පුළුවන් කරලා රේඛාව සමීකරණය කරන කොහොමද මේ අනුක්‍රමණය සමානයි y ඍණ 2h බෙදීම x ඍණ h අනුක්‍රමණය කරන ඛණ්ඩාංකයක් ගන්නවා එක් වතාවක් x ඍණ h කියන්නේ x ඍණ h මනේ h වතාවක් y ඍණ 2h කොහොමද එන්නේ તો x සමාන x ඍණ h සමානයි y වතාවක් h ඍණ 2h වර්ග y උත්තර කරා මම මෙතන හිර කියනවා y h සමානයි x ඍණ h ධන 2h වර්ග ඔන්න ඔය ආකාරයට මම මොකද හදාගත්තා දැන් මේ දින රේඛා සමීකරණය මොකද්ද y h සමානයි x ඍණ h ධන 2h වර්ග දැන් අපිට කියන්නේ මෙන්න මේ රේඛාව මත මෙයා ඉන්නවලු ආ මොකද මත කතන්දරේ නා මේ රේඛාව මත නම් මෙයා ඉන්නේ මෙයාගේ x හා y ගැන මේකට දැන් මම මේක තෘප්ත වෙන්න ඕන එහෙනම් දැන් තාම y වල තම දෙක 2h සමානයි x වල තම බිංදුව බිංදුව වල වැඩ කරන බිංදුවනේ ඍණ h සමානයි 2h වර්ග මේක මෙහෙට කියනවා හරිද බිංදුව සමානයි ඍණ 3h ධන 2h වර්ග දෙකම ගන්නවා h එකක් විදියට මොකෝ වෙන්නේ ඍණ 3 ධන 2h උත්තර දෙකක් එනවා එකක් තමයි එක්කෝ h සමාන බිංදුව මේ මේක සමාන බිංදුවට එහෙම නැත්නම් මේ සම්පූර්ණ එක සමාන බිංදුවට ඍණ 3 ධන 2h සමාන බිංදුවට ඒ කියන්නේ h සමානයි 3 බෙදීම 2යි ඔන්න උත්තර දෙක එහෙනම් මේක වෙන්න පුළුවන් මේක වෙන්න පුළුවන් එතකොට ඔය උත්තර දෙකම බලන කොහොමද තියෙන්නේ උත්තර පත්‍රේ උත්තර පත්‍රේ තියෙන්නේ මේක එහෙනම් උත්තරක බලන්න ඒක කරමු සරල සිද්ධාන්තයක් තියෙන්නේ මහා දෙයක් නෑ හරි පොඩ්ඩක් වෙනස් පොඩ්ඩක් අමුත්තක් දෙන්නේ මේක h අකුර x අකුර h අකුර උත්තර වලින් තියෙන්නේ මේ හින්දා නමුත් තියෙන්නේ මොකද්ද බේසික්ව තීරයක් තියෙන්නේ අනුක්‍රමණයක් ඛණ්ඩාංකයක් ගන්නවා විතර රේඛාව සමීකරණය සිවීම පුළුවන් අනුක්‍රමණය වල දැමක් කමක් නැහැ හරිද එතකොට ඒ කොහෙද ඒක හොයෙන් පස්සේ මේ එන සමීකරණය මේ රේඛාව මත නම් මේ රේඛාව මතුළු මේ ඛණ්ඩාංකෙ තියෙන්නේ නැහැනම් x හා y දාන මේකට දැමෙන් පස්සේ සුළු වෙලා h වල උත්තර දෙක කියලා හරි සරල සිද්ධියක් තියෙන්නේ හරිද රයිට් අපි හමු දැන් 6 වෙනි ගානට අලුත් ළමයි ඉන්නවා දුර්ලභ පළාත ළමයි නම් දියා ගන්න ප්‍රශ්නයක් තියෙනවා නම් 500න් පස්සේ හෝ මේලා ගන්න මලින් අහන්න ඉන්න ප්‍රශ්නයක් කරපන් දාලා අහන්න හොඳයි රයිට් ඊළඟට දැන් මේකම කරනවා හරිද ඊළඟ කාරණාව හයින්නේ මෙම රේඛාවල ඡේදන ලක්ෂය ඛණ්ඩාංක බිංදුව t1 ගේ වර්ගමන අතර මෙම රේඛාවලද එකිනෙක ලම්බ කරන t1 වන්නේ මේක නිකන් කරකවල තියෙන විදිහට මේ කරකවල කියන බබේ එහෙම තමයි හොඳේ දැන් මේකේ ඡේදන ලක්ෂය ඛණ්ඩාංකය බිංදුවේ t1 ගේ වර්ගමන හරිද මෙතන ඛණ්ඩ මෙතන ඛණ්ඩාංකය 6 t1 ඍණ 3 t1
මෙතන හණ්ඩාම් කියවිලා ඍණ t1 කමා ඍණ 2 t1 බින්දු 6 t1 ඍණ 3 t1 අපි ගන්නේ ලම්බ ගණන් t1 අයි ලම්බ ගණන් t1 ලම්බක කතන්දරයක් දැන් කියුවානේ ලම්බක කතන්දරයක් ආවොත් එහෙම කවදාකවත් ලම්බක කතන්දරයත් එක්ක සම්බන්ධ වෙන සමී තීරිය පාවිච්චි නොකර ගණන් හදන්න බෑ මොකද ගාන නිර්මාණය කරන්නා පවා ගාන නිර්මාණය කළ දිනේ ඒ ඒ තියරි පාවිච්චි කරලා නම් අනිවාර්යයෙන්ම ඔයා ඒ තියරි හරහා ඉදන්නම් වෙනවා. ඉතින් ඒක දැන් හිඳ කරන ලම්බ කතන්දරේ. ලම්බක සමාන්තර කතන්දරයක් આવොත් ඒ ඒ ඒ තියරි පාවිච්චි කරන්න වෙනවා මොකද? දැන් මෙතන ගත්තොත් එහෙම ඡේද ලක්ෂයක් ගැන මම විශේෂයෙන් කියලා දෙන උදේ පාඩම කරනකොට ඡේද ලක්ෂයක් ගත්තොත් ඡේද ලක්ෂය මෙයාට පොදුයි. මෙයාට පොදුයි. ඇයි එහෙම නේතු? මෙයා නොහිටියොත් මෙයා ඡේදේ මේ ඡේද ලක්ෂය පහළ වෙනවද මේ රේඛාව නොහිටියොත් ඡේද ලක්ෂය පහළ වෙන්නේ නැහැ ඡේද ලක්ෂය පහළ වෙන්නේ රේඛාව දැක් ඡේදණි වීමෙන් මෙයා නතුව මෙයා ඉන්නෙත් නැහැ මෙයා නතුව මෙයා ඉන්නෙත් නැහැ දෙන්නම නිසා තමයි ඡේද ලක්ෂය පහළ වෙන්නේ එහෙනම් ඡේද ලක්ෂය මෙයාටත් ඇයිදි මෙයාටත් ඇයිදි මේ ඡේද ලක්ෂය මෙයාටත් ඇයිදි මෙයාටත් ඇයිදි සරල රේඛාවේදී මොකද මේ ඇයිදි කියලා කියන්නේ සරල රේඛාවේදී ඇයිදියක් කියලා කියන්නේ සරලකම් ලක්ෂයක් රේඛාව මත ඉන්නවා කියන එක එහෙනම් මේ රේඛාව මෙයා මතත් ඉන්නවා මේ රේඛාව මෙයා මතත් ඉන්නවා රේඛා දෙකම මේ ලක්ෂය රේඛා දෙකම මත පිටනවා ඕක තමයි ওই IT කියකින් කියවෙන්නේ සලකන ලක්ෂ දෙකම රේඛා දෙක මත පිටනවා කියන එක හරි දැන් ලම්බ කතන්දරයක් නේ තියෙන්නේ ලම්බ කතන්දරය આવොත් අනිවාර්යයෙන්ම ලම්බ කතන්දරේ පාවිච්චි කරන්න ගන්නට හරි දැන් මේක මෙයාගේ අනුක්‍රමණය M1 නම් මෙයාගේ අනුක්‍රමයේ m1 නම් මෙයාගේ අනුක්‍රමණය m2 නම් අපි මුලින්ම m1 හොයමු m1 හොයමු m1 සමානයි රේඛාවේ අනුක්‍රමණය කොහොමද වන්නේ රේඛාවක් මත ලක්ෂ දෙක ඛණ්ඩාක ගන්නවා ලක්ෂ දෙක ඛණ්ඩාක ගන්නවා මේදි මේ ඛණ්ඩාකේ මේ ඛණ්ඩාකේ 11 තීරියයි රේඛාවක් මත ලක්ෂ දෙක ඛණ්ඩාක ගන්නවා නම් y ඛණ්ඩාක අන්තරේ විදි x ඛණ්ඩාක අන්තරේ ගුණා එයාගේ අනුක්‍රමණය වන්න හොයමු වෙනවා t1 වර්ග ඍණ ඍණ 3යි t1 බෙදීම මෙයාගේ මෙයා අඩු කරා එහෙනම් මෙයාගින් නම් මෙයා අඩු කරන්නේ x අන්තරේ ගන්නේ මෙයාගේ මෙයා අඩු කරනවා බින්දු ඍණ 6යි t1 m1 වෙනවා t1 වර්ග ධන 3යි t1 ඍණ 6යි t1 කියලා එහෙනම් m1 සමානයි ගමු දෙකම t1 ඉතින් ඇයි t1 නැත්තේ කියලා නේද කවල ධර්ම වුණා t1 ගත එළියට මෙතනින් t1 තුරි ධන 3යි තුරි බෙදීම ඍණ 6යි t1 මේක මේක වෙනවා m1 සමානයි t1 ධන 3 බෙදීම ඍණ 6. ඔන්න යාන්තම් m1 වහකට. ඔය ආකාරයටම m2 ගගමු. ඔය ආකාරයටම m2 ගගමු. m2 ගගමු මේ පැත්ත බලන්න. සරල සීන් එකක් නැහැද? m2. පොදවගල මේ මේ ඛණ්ඩාකේ මේ ඛණ්ඩාකේ m2 ගගමු. y ඛණ්ඩාක අතරේ t1 වර්ග t1 වර්ග ඍණ මේ t1 වර්ග ඍණ ඍණ 2යි t1. බෙදීම බිඳුව ඍණ අර්ධ ඍණ t1. m2 සමානයි t1 වර්ග ධන 2යි t1 බෙදීම t1. දැන් ඕකේ තයි මාසේ කරකටන් දෙනවා. හරිද? m2 සමානයි t1 ගත ගියද t1 ධන 2 බෙදීම t1. මේ දෙක ගත t1 නේද? මේක මේ කැපෙනවා m2 සමානයි t1 දාන දෙක ඔන්න දැන් වල m2 තරි m1 එකක් තරි හරි දැන් ඩක්කා ලියගන්න මේක
හරිද? දැන් එතකොට m1 සහ m2 හරි. මෙයා ගන්න ප්‍රමේහුව මෙයා ගන්න ප්‍රමේහුව. දැන් රේඛා දෙක ලම්බදයිනේ. මේ ගණන් අමාරුයි කියලා නම් ඒක මේවා ටික පැටලෙන්නේ නැතුව ඉන්න පවදේ. අමාරු ගණන් තමයි ඒගොල්ලෝම හදවන්නේ. ඔය ක්ලාස් එකේ ඉන්න තමයි ගන්නනේ ගණන් හදලා. අමාරු ගණන් ආවොත් එහෙම කරන ලොකු වැරද්ද තමයි ඔයගොල්ලෝ ගණන් අමාරු කරලා අතහැරලා බලන්න. එහෙම වෙන්න එපා. ගණන් එක හැප්පෙන මේ t1 ඔවා තිබ්බ කියලා පැයවට මොකුත් සැලෙන්න එපා. අනිවාර්යෙන් මේ ගණන් එක වැඩි ගේමකට බහින්න ඕන. දැන් රේඛා දෙක ලම්බ ගානුනේ. රේඛා දෙක ලම්බ නම් මොකද ඉන්නේ? ලම්බ ගණන් m1 වැඩි කිරීම m2 සමාන වෙන ඉන්නේකට. ඔක තමයි සම්බන්ධය. රේඛා දෙක ලම්බ ගණන් වෙනද වෙන්නේ නැහැ. රේඛා දෙක ලම්බ ගණන් අනුක්‍රම හුන්දිය ප්‍රීණයකට සමානයි. හරිද? m1 කියන්නේ t1 ධන 3 බෙදීම 6. m2 කියන්නේ t1 ධන 2 ප්‍රිනේක. දැන් පැහැදිලි වෙන කාරණාවක් මේක. මේක දැක්කම තේරෙන්න ඕන මේ ප්‍රකාශනයේ ලේසිපස් ප්‍රකාශනයක් නෙමෙයි කියලා. මේ වර්ග ප්‍රකාශනයක් ඉන්නේ. දැන් බලන්න. එතකොට ප්‍රශ්නයකදී වර්ග ප්‍රකාශන ගණන් ඕ ගණන් හෙල දිනවා. 2019 මේ 23 වෙනි MCQ එකක වර්ග ප්‍රකාශනයක් තියෙනවා. සරල රේඛාවෙන්. වර්ග ප්‍රකාශනයක් ඒ වගේ දේ සාමාන්‍ය දෙයක්. එන්න පුළුවන්. දැන් මම මේක මෙහෙට ගුණ කරලා මේක දාලා කරගන්නවා t1 ධන 3 වතාවක් t1 ධන 2 සමානයි ඍණ 6 වතාවක් ඍණ 6 ධන 6 ඔන්න දැන් ඔතෙන් තමයි හතරක් දැන් මම උරු රූපම කරනවා දැන් සුළු කරන්නේ නැතුව පිටමදි බෝඩ් එකේ එතකොට එනවා ප්‍රකාශනයක් මෙන්න මේ විදිහට t1 ධන 3 වතාවක් t1 ධන 2 සමානයි 6ට දැන් වරහන් සුළු කර පොඩි කාලේ කරන වැඩේ t1 තව t1 t1 වලද t1 වල දාන දෙක ඇටි 3 තව t1 දාන 3 ඇටි ඔක්කොම 5යි t1 3 වල දෙක 6යි සමානයි 6ට මේ හැටි හැම මොකක් කැපිලනවනේ t1 වලද 5යි t1 එක දිරුනද මේ 10යි මෙහෙම ඍණ 6 කරනවා ඍණ 6 බිඳුවක් කියලා යනවා දැන් ගන්න t1 එක දිගට මොකෝ වෙන්නේ t1 දාන 5 සමානයි බිඳුවට උත්තර දෙකක් එනවා තමයි t1 සමානයි බිඳුවයි එක්ක t1 සමානයි බිඳුවන ඉතක t1 දන 5 සමානයි බිඳුවට ඒ කියන්නේ t1 සමානයි ඍණ 5ට ඔන්න උත්තර දෙක එක්ක ඍණ 5යි බිඳුවයි එක්ක 5යි එක්ක බිඳුවයි එක්ක 5යි එක්ක බිඳුවයි උත්තරේ උත්තරයන තුන හරි කල ගන්න ඊළඟට ඉතින් හත් වෙනි ගාන හත් වෙනි ගාන ඉතාලම කරල ගන්න. ඒක හදන දෙයක් කරන්න ඉස්සරහ. දැන් ඉත පැනතලි ඉලක්කත් ගන්න තු පුළුවන් ඊළඟට උත්තර ගන්න මේ වගේ ඒක 2015 වෙනකම් මේ වගේ දැන් මේ ඊළඟ හදනවා දානවා 2015 වෙනවිල දිනවා. ඒ 2015 දාන උඩට පොඩ්ඩක් විතර චුට්ටක් විතර ඉස්සරහෙන් තියන පොඩ්ඩක් දශම ගණන් විතර. නමුත් මේ තියෙරි මේ තියෙන්නේ. හරිද? දැන් හත් වෙනි ගාන බැලුවොත් එහෙම හත් වෙනි ගාන බැලුවොත් එහෙම හරිද? හත්වෙනි ගාන බලුවොත් එහෙම හත්වෙනි ගාන කියන්නේ යම් වෙනම කතන්දරයක් හරිද? ඒක කියන්නේ මෙහෙම එකක්. y සමානයි 2x ධන 7 යන රේඛාවක් ලම්බක රේඛාවක් විය හැක්කේ මොකද්ද ගිලහන්නේ? මේ රේඛාවත් ලම්බක රේඛාවක්. දැන් ලම්බක නම් මොකද්ද කතන්දරේ? දැන් මේ පේපර් එක අහන් ගිය කෙනෙකුට ලම්බක සමාන්තර කතන්දරේ තියෙනවා. සමාන්තර නම් අනුක්‍රම සමානයි. ලම්බ ගණන් අනුක්‍රම නම් ගුණිත ඍණයට සමාන වෙනවානේ. දැන් මේ රේඛාවට ලම්බ රේඛාවේ අනුක්‍රමයේ හිතෙන් ගන්න බැරි මම ඉස්සෙල්ලා කියන දුන්න තමයි. කොහොමද ගන්නෙ? මෙයාට ලම්බ මේදී මේ රේඛාව නම් මෙයාට ලම්බ රේඛාව මෙන්න මේක නම් මෙයාගේ අනුක්‍රමණි කියනවානේ මේ. මෙයාගේ අනුක්‍රමණි කීයද? දෙකයි. මෙයාගේ අනුක්‍රමණි කීයද? දෙකයි. y යුක්තයි y ගේ සම්මුතියයි. එහෙනම් x ගේ සම්මුතියක අනුක්‍රම නෙවෙයි. ඒක සමාන ඒ මට මන දෙකයි.
එනම් මෙයාට ලම්භක රේඛාවේ අනුක්‍රමයේ m2 සමානයි මෙයාගේ පරස්පරය ගන්න. පරස්පරය කියන්නේ භාගයයි අතිනිරණ ගන්න. පරස් මේ ගන්න හිතෙන් ගන්න කොහොමද? යම් කිසි රේඛාවක ලම්භක රේඛාවේ අනුක්‍රමයේ හිතෙන් ගන්න රේඛාවේ පරස්පරය සලකන්න අතිනිරණ ගන්න. එනම් මේ රේඛාව ලම්භක රේඛාව අනුක්‍රමයේ ඍණ භාගය. දැන් බලන්න උත්තර පහෙන් අනුක්‍රමයේ ඍණ භාගය කියේ කොයි ප්‍රශ්නේ උත්තරේද කියලා. උත්තර පහෙන් අනුක්‍රමයේ ඍණ භාගය කියන්නේ කොයි උත්තරද බලන්න. උත්තර පහ ගත්තොත් මේ මුල් මේකදී y සමානයි භාගය 1/6 නේ. මුල් මේක y සමානයි භාගය 1/6. මෙයාගේ අනුක්‍රමයේ භාගය. එහෙනම් හරියන්නේ නැහැ වැඩි. ඍණ භාගය කියන්න ඕනේ. මෙයාට ලම්භක නම්. ඒක වෙනත් බෑ. 2y ඍණ 2 y සමානයි x මොකයි ඉන්නේ? අන්න y සමානයි බලන්න මේ y යුක්ත කරන්න y ගේ සංගුණක එකක් කරන්න. x බෙදීම ඍණ 2. ඒ කියන්නේ මෙයාට අනුක්‍රමයේ කියද? අනුක්‍රමයේ x ගේ සංගුණක ඍණ භාගය. එහෙනම් වැඩි හරි. එහෙනම් මේ තියෙන්නේ මෙයාට ලම්භක රේඛාවේ අනුක්‍රම සමීකරණය. කොහොමද කියන්නේ? මේ රේඛාවට ලම්භක රේඛාවේ අනුක්‍රමය හොයාගත්තා. මේ අනුක්‍රමනේ තියෙන උත්තරේ හොයාගත්තා. ඒක තමයි තියෙන උත්තරේ. උත්තර අංක 2. අටවෙනි කියන සරලම දෙයක් තියෙනවා. අටවෙනි ගාන එහෙම. අටවෙනි ගාන ගත්තොත් එහෙම. අටවෙනි ගාන ගත්තොත්. අටවෙනි ගාන ගත්තොත්. හරිද? අටවෙනි ගානේදී තියෙන්නේ මේ ඒක ගණන් නැහැ මොකද ඒක පොඩිම දෙයක් නේ දෙකේ තුන ලක්ෂය හා ත්‍රිණයේ කියේ ත්‍රිණයක ලක්ෂය කරන්නව රේඛාවේ දිග සොයන්න ලක්ෂ දෙක කියා කරන්නව රේඛාවේ දිග සීමා සමීකරණ d1 සමානයි x1 x2 ගේ පූර්ණ වර්ගය දන y1 y2 ගේ පූර්ණ වර්ගයේ වර්ගමූලය එහෙනම් d සමානයි මේක x1 y1 x2 y2 නම් x1 කියන්නේ 2යි ත්‍රිණය x2 කියන්නේ ත්‍රිණය 1යි යාගේ වර්ගය ධන y1 කියන්නේ 3යි ඍණ y2 කියන්නේ ඍණ 1යි යාගේ වර්ගය වර්ගමූලය d සමානයි 2 ඍණ ඍණ ධන 1යි ධන 1යි 2 3 3 වර්ගය 9යි ධන 3 ඍණ ඍණ ධන 1යි 3 1 4 4 වර්ගය 16යි 16 9 කියන්නේ වර්ගමූල 25යි ඒ කියන්නේ කිද ඒකක 5යි උත්තරය ඒකක 5යි එහෙනම් මේව ලක්ෂ දෙක යා කරන්නව රේඛා දිගේ ඒකක කිද 5යි මේක ඒල ඒරවල තියෙන මේ අපේ ඒරවල සිල්වල තියෙන මේක මේ සිද්ධාන්තයක් උත්තර අංක 1 හරිද 1 හරි සල්ල ගන්න ලාවිනි ගන්න උත්තරන්නේ තමයිකට මේ ගණන් ලියා ගන්න try කර ලියා ගන්න පුළුවන් ලියා ගන්න කරලා නැත්නම් පොඩට record එක බලන්න night time වලින් හරි පොඩට record එක බලලා මසක් කීක හදාන note එක හදා ගන්නොත් මේ paper class ගේ පවා සෑහෙන කාලයක් ඔකන කරගන්න පුළුවන් ඊළඟට නවිනි ගන්න ඍණ m ගේ m ධන 1 අනිත් එක m ගේ m ඍණ 5 ලක්ෂ්‍ය කරන්න ඕන රේඛාවේ දිග ඒකක 10ක් නම් m හනවා කීයද කියලා. ඔන්න අර උඩ ගාණිම තියරිය පොඩ්ඩක් වෙනස් කරලා දැන්. උඩ ගාණිම තියරිය වෙනස් කරලා පොඩ්ඩක්. මොකද කියන්නේ? මේ ලක්ෂ දෙක යා කරන රේඛාවේ දිග ඒකක 10යි. ඒකක දිග 10ක්. ඔව් 10ක් කියලා තියෙන්නේ. ඒ ඔ දිග ඒකක 10යි. ඒකක 10යි. ඔ දිග ඒකක 10යි. d සමානයි 10යි. අපින් අහනවා එහෙනම් m කීයද කියලා. ඉතින් අපි දන්න සමීකරණ ලියා ගමු. ලක්ෂ දෙක කියා කරන රේඛාවේ දිග සෙවීම d සමානයි x1 ඍණ x2 ගේ පූර්ණ වර්ගය දන y1 ඍණ y2 ගේ පූර්ණ වර්ගයේ වර්ගමූලය ඔන්න දැන් x1 කෝ x2 කෝ කොහොමද මේක x1 x2 වෙන් කරන්නේ ඛණ්ඩාංකයක x වෙන් වෙන්නේ කොමා වෙන්නේ එහෙනම් මේක x මේක y මේක x මේක y ඔන්න හන්දරේ x1 y1 x2 y2 දැන් පරිසරයෙන් දාගමු d කියන්නේ ලක්ෂ්‍ය කරන රේඛාවේ දිගනේ දිග 10යි එහෙනම් d සමානයි 10යි x1 කියන්නේ ඍණ m මෙන්න ඍණ x2 කියන්නේ 8m
මෙයාගේ වර්ගය ධන y1 කියන්නේ m ධන 1 අඩු කිරීම y2 කියන්නේ m ඍණ 5ක් එයාගේ වර්ගයේ වර්ගමූලය හරිද එතකොට 10 සමානයි ඍණ m ඍණ m කියන්නේ කියද ඍණ 2යි m එයාගේ වර්ගය ධන මෙතන m ධන 1 ඍණ m ධන 5 ඍණ ඇදලා ධන 5ක් වෙනවා. එයාගේ වර්ගයේ වර්ගමූලය. දැන් හොදා ගමන් පැහැදිලි වෙනවා මේ m කැපෙනවා කියලා. 10 සමානයි ඍණ 2 m ගේ වර්ගය 4 m වර්ග. හරිද? මෙතන මොකෝ වෙන්නේ මේ? ධන 1යි ධන 5යි. විතරයි තියෙන්නේ වරහන ඇතුලේ. ධන 6. ධන 6 වර්ගය ධන 36යි. එයාගේ වර්ගමූලය. දැන් උතනින් පස්සේ සරල සරල දැන් මෙතනින් පස්සේ තියෙන සරල සුළු කිරීම 10 11 වහරක සුළු කිරීම දැන් මෙතනදී දැන් මෙහෙම ප්‍රකාශනයක් ආවෙන් පස්සේ m2 උත්තර ගන්න බෑ ඇත්තටම ඒ හේතුව. එහෙම ගන්න බැරි හේතුව තමයි මේක වර්ගමූලයක් වශයෙන් තියෙන්නේ. ගණිතයේදී වර්ගමූලයක් වශයෙන් තියෙන කිසිම දෙයක් කරන්න බෑ අපිට. අනිවාර්යයෙන්ම දෙපැත්ත වර්ග කරලා වර්ගමූලයෙන් කරගන්න ඕන. දැන් කොහොමද කරන්නේ? 10 සමානයි 4 m වර්ග ධන 36 තියෙන්නේ. දැන් ඕක අපිට පුළුවන් මෙන්න මෙහෙම කරන්න. වර්ගමූලය අයින් කරගන්න දෙපැත්තෙම වර්ග කරන්න. දෙපැත්තෙම වර්ග දාන්න. දෙපැත්තම වර්ග දැම්මම මොකද වෙන්නේ? අර වර්ගමූල නැති වෙනවා. ඒක වෙන්නේ කොහොමද? මේ බලන්න මේ උදාහරණ බලන්නකෝ. දැන් මූල 3ේ වර්ගය. මූල 3ේ වර්ගය කියන්නේ මොකද්ද? මූල 3 එකේ මූල 3. කීයද? මූල 9යි. මූල 9 කියන්නේ 3යි. එහෙනම් මොකද කියන්නේ? ඕනෑම මූල සංඛ්‍යාවක වර්ගය එම සංඛ්‍යාවම. එහෙනම් ඕනෑම වර්ගමූල වර්ගමූල ප්‍රකාශනයක හෝ සංඛ්‍යාවක වර්ගය එම ප්‍රකාශනයම හෝ එම සංඛ්‍යාවක්. 10 වර්ග 100යි. ඒක අවුලක් නෑනේ. මෙතන මොකද ඉන්නේ? 4m වර්ග ධන 36. අර වර්ගෙ මේ වර්ගමූලෙ ඇදිලා ගියා. මේක මෙහෙර කියන. 100 ඍණ 36. 64. 64 බෙදීම 4 සමානයි m වර්ග වලට. ඒ කියන්නේ 16 සමානයි m වර්ග වලට. තමයි ලස්සන උත්තර කියන්නේ. 16 ධන නිකම්ම වර්ගමූල බෑ. ධන ඌරින වෙන්න ඕන. එක්ක උත්තරේ ධන 4යි, එක්ක උත්තරේ ඍණ 4යි. එහෙනම් m වර්ග දෙක. එක්ක ධන 4, එක්ක ඍණ 4. එක කොතරම්ද කුරින අතර එහෙම වෙන උත්තර දෙන්නේ උත්තරයක් එක විතරයි හොඳම ගණන් සෙට් එකක් තියෙන හොඳේ ඉතාමත් හොඳමම මේ ගණන් සෙට් එකක් අනිවාර්යෙන් තනියම කරන්න තව පාරක් තේරෙ නැත්නම් තව තවක් කරන්න වෙලා වරගෙන රැයට හරි ගමනේ පාන්දර හරි ගමනේ රැයට හැලිච්චලා හරි ගමනේ කරන් තව තව හොඳ ගණන් හොඳමම මේ ගණන් සෙට් එකක් හොඳේ මේ ටික කරලා රීසෙට් මෙමරි 1 මුලින්ම දුන්න එකයි මේකයි ඉලක්කම් කියලා කියන්නේ මුල් එකයි මේක කරා නම් පොඩක් ෆෝල්ඩර්ස් වලට දියා ගන්න දිනෙත් එක මේක මේක කරා නම් ඊළඟ ගිය හදි කරා නම් මාර්ම නොලෙජ් එකක් වෙන මේ පාඩම සම්බන්ධව හොඳයි තීරි සම්බන්ධව තීරි කරලා දින ක්ලාස් එකේ රෙකෝඩින් උත් බලන්න පුළුවන් සයිට් එකේ බලන්න ඕනේ ඊට බලලා ඊට හදාගෙන ගන්න. ඒක මේ ටික කරලා පාස් පේපර්ස් කරන් දෙන ඊළඟ පෙරම දාලා දින්නේ. ඒක කරද්දී ඕන මාර්ම වෙනසක් දෙන්නේ නෑ හොඳයි. මේ විභාග මට්ටම මොකද අපි ගුරු මට්ටම මොකද කියලා. මොකද වෙනසක් තියෙන්නේ. අනිවාර්යෙන් අපිට ඊළඟ මේ ගණන් ටිකක් ඔයගොල්ලෝ වැඩි හරියක් කරගන්න පුළුවන් පොඩ්ඩක් ගන්න පුළුවන්. अंतिम गाने अंतिम गाने दावी गान මේ බලලා পেපර් ක්ලාස් එකේදී කරනවා 2021 ළමයින්ගේ රීසෙට් මෙමරි 21 22 අතරට දානවා 22ක් දැන් හද ඉවරයි හම් 22 අතරට දානවා 21 මේ බලලා කරන එක හෙට දැන් අද හන්දෝනේ අනිද කරනවා අනිදා රීසෙට් මෙමරි 21 සහ 2017 අපි කතා කරගත්තු විදිහට පාස්වර්ඩ් ගන්න කියලා කරනවා රයිට් එහෙනම් මේක දැන් මකල දානවා දැන් යනවා වගේ 10 වෙනි ගාන 10 වෙනි ගාන වගේමයි 2019 ගානත් ඉතල පොඩ්ඩක් සංකීර්ණයි මන් දින ගාන පොඩක් සංකීර්ණ කියන්නේ මහ බල සංකීර්ණයි චක්කු පොඩක් ඉදිරියේ
තියෙනවා ගන්න. පොයින්ට් දෙකකින් පියවර දෙකකින් මගේ ගන්න පොඩ්ඩක් ඉස්සරහින් තියෙනවා 2019 ගන්න වඩා. එහෙම පොඩ්ඩක් වැඩි කරලා දෙන්න හේතුව උනේ ඔයාලේ අංගෙත් දෙක ඉගෙන ගන්න මොනවා වෙන හිඳ. හරිද? හදමු. එක කම හතර ලක්ෂය හා b b ලක්ෂය y සමානයි x වෙන තුන රේඛාව මත පිටන අන්න හොඳේ රේඛාව මත පිටලා තියෙන්නේ රේඛාවක් මත පිටන බව කියන්නේ හරි හරි බය වෙන්න එපා ඒ දැන් මොකද කියන්නේ හරිද මෙහෙම මම මෙහෙන් අද ඉන්න ගන්න දෙයක් තියෙනවා y සමානයි x දන තුන රේඛාව මත පිටනද මේක 1.4 ලක්ෂය මේ රේඛාව මත පිටනවා හරිද ඊළඟට b ලක්ෂයේ පළමු වෘත්තපාදයේ මත පේනවා b ලක්ෂයේ පළමු වෘත්තපාදයේ මත ඒක කොට පැතිරින්න යනවා පිටතට a හා b ලක්ෂය ආකරන්නා වූ රේඛාවේ දිග මෙතන b මොකද ඒකක 3.2යි අපි ගන්න එහෙමනම් b ලක්ෂයේ b හැක්කේ කියලා මම පොඩ්ඩක් මතක් කරලා දෙන්න මොකද මේ වෘත්තපාදක සම්බන්ධය කියලා කණ්ඩායම තලයක් ගත්තොත් මේක පළමු වෘත්තපාදයේ දෙවන වෘත්තපාදය තුන්වන වෘත්තපාදය හතරවන වෘත්තපාදය පළවෙනි වෘත්තපාදයේ කණ්ඩායමක කළකුත් අනිවාර්යයෙන් මේ කණ්ඩායමේ x අගයක් දන y අගයක් දන වෙනවා. ඒ මේ ඉතින් මෙහි x දනයි මෙහෙමයි දනයි. දෙවෙනි වෘත්තපාදයේ ලක්ෂයක් ගත්තොත් මොකෝයිනේ? x අගය ඍණයි y අගය දනයි. ඉතින් මෙහි මේ x ඍණයි y දනයි. තුන්වෙනි වෘත්තපාදයේ ගත්තොත් x එකක් ඍණයි y එකක් ඍණයි. මේ මෙහෙන් ඍණ x මෙහෙන් ඍණ y. මෙයා ගත්තොත් x දනයි y ඍණයි. කොහොමද තියෙන්නේ? දැන් මෙතන මේ කියන නොදන්නා b මේ b කියන එක කියලා තියෙන්නේ පළවෙනි වෘත්තපාදයේ මතුළු. එහෙනම් අනිවාර්යෙන් පළවෙනි වෘත්තපාදයේ මතර මේ b කණ්ඩායමේ b වල x අගයක් දාන වෙනවා y අගයක් දාන වෙන්න ඕන. උත්තර පහෙන් බලන්න x හා y දෙකම දාන වෙන්නේ කොයි උත්තරවලද කියලා. ඉතින් ඒක දිහා බලුවොත් පුළුවන් උත්තර කවල දාන්න. පළවෙනි වෙන්න පුළුවන් දෙවෙනි වෙන්න පුළුවන් තුන වෙන්න බෑ හතර වෙන්න බෑ පහ වෙන්න බෑ. අන්න ඉතින් බලන්නකො 100ට 60කින් උත්තර වල තිබුණා උණු අනිශ්චිතතාවය නැති වෙලා කියන්නේ. දැන් තියෙන 40 ඇදී ඉන්නේ. 100ට 100ක් අප ලැබුණු උත්තර අනිශ්චිතතාවය 60කින් අඩු වුණා. ඒ කියන්නේ උත්තර කරන කවල දෙන්නානේ 140ක් තමයි දැන් ඉතුරුලා තින්නේ. රිස්ක අඩුයි. බාගෙට කරාලුයි. මේ පොඩි වාක්‍යෙන් පොඩි වචනින් පුළුවන් උත්තර තුනක් කවල දාන්න. දැක්කම කියන්නේ ඒක තමයි කියන්නේ මීටර. ඒක තමයි කියන්නේ දිහේ දිහ බුද්ධි. මේ මීටර කියන නෝඩ තමයි. ඔය මීටර කාර්යය ඔබ කියන්නේ උන් දැඩි මීටර නැහැ හැද. උන්ට තියෙන ගණන් හතර හතර ගන්න කුරුව තියෙනවා. අවබෝධය තියෙනවා. සිහි බුද්ධියෙන් ගන්න බහිනවා. දැන් ඕක මෙලෝවි වගේ වගුතු නේද හේතු උත්තර ගන්න පුළුවන්. නමුත් දැන් උත්තර ගන්න එක වඩා ලේසි. උත්තර තුන තුනක්ම කරලා දැම්මා. හතර පහයි තුන හතර පහ තුනම කරලා දැම්මා. එක්ක එක එක්ක දෙක. වෙන්නට ඕන. හරි. දැන් වැඩි දියම්. දැන් මම මේක කතා කරලා ගියොත් දැන් මෙතන x y පෙවන්න. මෙතන කණ්ඩායම් ගත්තොත් ඒ කණ්ඩායම්ගේ අනිවාර්යයෙන්ම x, y වෙන්න ඕනනේ. දැන් ගැටලුවක් තියෙනවා. හරිද? මොකද ගැටලුව? දැන් මෙතන කණ්ඩායම් මෙතන සමීකරණයක් ලියුවොත් සමීකරණයක් ලියන්න අවශ්‍ය දත දින එකම තැනක එකම එක දෙයක් විතරයි. මොකද ඉතින් ඒ තමයි ලක්ෂ දෙකක් යාකරනවා රේඛාවක දිග සෙවීම. ලක්ෂ දෙකක් යාකරනවා රේඛාවක දිග සෙවීම. මේක විතරයි තියෙන්නේ. ඒක ලියුවත් නොදන්නා x පදයක් හා නොදන්නා y පදයක් ඉතුරු වෙනවා. ඒ ඉතින් මේ සමීකරණයත් මේ xy කියන දෙන්න වෙනවා නේ හින්දා. ඉතින් එහෙම බලද්දී x හා y කියන එකේ අතර සම්බන්ධයක් ගොඩනගා ගන්න බැරුව මොනවත් කරන්න බැහැ නම් x හා y අතර සම්බන්ධයක් ගොඩනගා ගන්න ඕන. ඒ සම්බන්ධය ගොඩනගා ගන්න මේ මහා අවතු කාරණය අකරන්නේ. යම්කිසි රේඛාවක් යම්කිසි ලක්ෂයක් රේඛාවක් මත නම් තියෙන්නේ. ඒකේ x හා y වලින් මේක තෘප්ත කරනවා කියලා කියනවානේ. ඒ අපි දැන් මුලින්ම පටන් ගත්තේ ඉතරේ. මම හලගනවා මේ b ලක්ෂයේ කණ්ඩායමේ x අගය k කියලා. b ලක්ෂයේ කණ්ඩායමේ x අගය k. x ලගේ කියනම් y ලගේ කියද? මේ ලක්ෂෙදි මේ රේඛාව මත නම් x දිගේ k නම් y දිගේ හොයාගන්න පුළුවන් සමීකරණේ x වලට අගය දාන්න k දාන්න k දාන්න තුමයි. එහෙනම් y වලදී k දාන්න තුමයි. මොකද මේ කරේ? අර x හා y ව තිබුණු නොදන්නා පද දෙකම එකම අකුරු දෙකක් ගන්න. 2019 ගානේ ඔක හොම්ම දිනවා. සමීකරණ නම් හරිද? නමුත් ඔය තියරිය හොම්ම දිනවා. මොකක් හරි ලක්ෂයක් තියෙනවා නම් රේඛාවක් මත එයා නොදන්නා x හා y පද දෙකක් තියෙනවා නම් ඒක එකම පදයකින් ලියාගන්න පුළුවන් මේ සම්බන්ධ මේ කතන්දර දාලා. ගන්න x වල k ඕනේ t ම ගන්න x ම ගන්න කොහොමද මොකද වැඩේ අමාරු වෙනවා.
පැහැදිලිවනේ x වල ගන්න k හෝ t වගේ එක නීතියක් ගන්න මේ k වලට ගන්න k අපි දන්නේ කියලා කොහොමද k වලගේ හොයාගත්තා කියලා කියන්නේ x හා y හොයාගත්තා හා සමාන ඒක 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 වෙනම කතාවක් x වලගේ k වුණොත් එහෙම y වලගේ වුණා නම් මේ ලක්ෂ්‍ය මේ රේඛාව මත තියෙන හින්දා මෙතන x වලගේ මෙතන ගන්න k k ධන 3 y සමානයි k ධන 3 වෙන y වලගේ කියද k ධන 3 දැන් මේ දෙන පාවිච්චි කරලා ලමු වැඩක් d සමානයි x1 x2 ගේ පූර්ණ වර්ග ධන y1 y2 ගේ පූර්ණ වර්ගයේ වර්ගමූලය d සමානයි 3 මූල 2 x1 කියන්නේ 1 ඍණ x2 කියන්නේ k එයාගේ වර්ගය ධන y1 කියන්නේ 4 ඍණ y2 කියන්නේ k ධන 3 එයාගේ වර්ගයේ වර්ගමූලය तो तुना ही मूल देखा समान आई, रीना इधर ना के पूर्ण वर्गीय, दाना, खातर है, रीना के रीना तुना पूर्ण वर्गीय वर्ग मूल है, कोई मत देखी, हल तुना ही मूल देखा समान आई මෙතන ගොයිනේ 1 ඍණ k ගේ පූර්ණ වර්ගය ධන මේ ඍණ k ධන 4 ඍණ 3 ඍණ k ධන 1 ඍණ k ධන 1 ගේ පූර්ණ වර්ග වර්ගමූලය බලන්න 3යි මූල දෙක සමානයි මෙතන තියෙන විශේෂ කාරණාව මොකද්ද මෙතන තියෙන බලන්න මේ 1 ඍණ k ගේ වර්ගයේ ඍණ k ධන 1 කියන්නේ ඍණ k ධන 1 කියන්නේ මේකමනේ ධන 1 ඍණ k ධන 1 ඍණ k මේකමයි මේ තියෙන්නේ ඊළඟ x වර්ග වර්ගයක් ඒ කියන්නේ දෙකයි එක ඍණ k ගේ පූර්ණ වර්ගය. එයාගේ වර්ගමූලය. කොහොමද? දැන් ඉතින් කලින් වගේ සුළු කරන් තියෙන්නේ. දෙපැත්තම වර්ග කරන්න. මෙයත් වර්ග කරනවා, මේකත් වර්ග කරනවා. මොකද වෙන්නේ? 3 වල 3 වර්ග 3 3 වර්ග 9යි. මූල දෙකේ වර්ගය 2යි. එතන මොකද වෙන්නේ? 9 වර්ග 18යි. සමානයි 2 1 ඍණ k ගේ පූර්ණ වර්ගය. මේ වර්ගමූලය බලගිය. දෙකෙන් බෙදන්න. 9 සමානයි 1 ඍණ k ගේ පූර්ණ වර්ගය. 1 ඍණ k ගේ පූර්ණ වර්ගය. දැන් ඉතින් හරි සරලයි. 9 ධන හෝ ඍණ 1 ඍණ k. දැන් ඉතින් ඔතනින් 1 ඕ ධන 3 1 ඕ ඍණ 3 කියලා උත්තර දෙකක් එනවා. ඒ දෙක අරව ඛණ්ඩාංග දෙකක් එනවා. ඒතර තින්නේ උත්තරේ දිහා බලලා අවශ්‍ය වෙන දාගන්න. මම හදන්න උත්තරය මෙතනින් හදන්න. හරිද? අතන 90 3 සමානයි 1 ඍණ k වුණොත් k සමානයි ඍණ 2ක් වෙනවා අනිත් එක 3 ඍණ 3 සමානයි 1 ඍණ k එහෙම වුත් එහෙම k සමානයි 4ක් වෙනවා මෙතනින් කවුද ගන්න උත්තරේ මෙතනින් ගන්න මේ උත්තරය හේතුව දැන් k කියන්නේ x වගේ කියලානේ අනිවාර්යයෙන්ම අපි කියවන x කියන එක කියලාත් y කියන එක කියලා ධන උත්තරයක් වෙන්න ඕන කියලා කවදාකවත් k වලට ඍණ උත්තරයක් එන්නේ නැහැ ඒ කියන්නේ k වලට ඍණ උත්තරයක් ඔතන බලංගු නැහැ එහෙම වුත් එහෙම x x ඍණ දාත් කරනවා මේකේ x ඍණ දෙකක් වුත් එහෙම වෘතපාද වෙනස් කරන පළවෙනි වෘතපාද වෙනස් පිරන්නේ මේ පළවෙනි වෘතපාද වෙනස් පිරන්න ඕන නිසා අනිවාර්යයෙන්ම මේ k එකට ධන වෙන්න ඕන එහෙම තමයි x එකක් ධන උත්තරයක් එන්නේ ඉතින් k ධන එකක් නම් x ධන එකක් k ධන පහක් නම් x ධන පහයි k ඍණ එකක් වුත් x ඍණ එකක් වෙනවා එයි මේ k අනුරූපයි x වලට අපි ගත්ත x සමාන k වේ කියලා ඉතින් එහෙනම් කවදාකවත් k ඍණ දෙකක් නෙමෙයි k ධන හතරක් වෙනවනේ එහෙනම් උත්තරයම 4 k 4යි y 4 කොහොමද උත්තරේ කොහොමද මේ ඛණ්ඩාංගේ 4 4 ඕ ඛණ්ඩාංග වලට දාලා ගන්න පුළුවන් ඛණ්ඩාංග ඉතුරු වුණු ඛණ්ඩාංගයකට දාලා ගන්න පුළුවන් උත්තරේට ඒත් ගැටලුවක් නැහැ ඉතින් මෙහෙමයි උත්තර පහම දාලා සුළු කර කර ඉන්නකොටම උත්තර පහ අපි තුන් දැනු පළවෙනි වෘතපාදයේ තියලා ලියා ගන්න පළවෙනි වෘතපාදයක් ගානේ තිබුණු නිසා අවුලක් නැහැ දැන් 2019 ගානක කිසිසේත් මොහොන්න දැන් උත්තර පහම ගත්තොත් පහම දාලා බලන්න වෙනවා ඒ පහම දැම්මත් සමහරකට පහින් උත්තර තුනක් විතර රේඛා මත තෘප්ත වෙනවා වැඩි හරියන්නේ නැහැ ඒක මොනවද ඒතරො දිග වෙනස් වෙනවා ඒ හින්දා අනිවාර්යෙන් මේ විදිහට හදන්න වෙනවා ගන්න නෝ දාන්න ගන්න දු එහෙනම් 10 නේද හරි දැන් ඔන්න ගන්න මෙහෙම ඉවරයි දැන් ඊළඟ සතියේ පේපර් එක දාලා දිනවා ඊළඟ හරි කාලේ දින්ක මම කියන්න ගොඩතුළු ඉඳලා වේවි
හදලා තියාගන්න පේපර් 2015 2020 සීරෝ සරලව MCQ උදා ප්‍රධාන ප්‍රශ්න සියල්ලම තියෙනවා ඒටික් කරලා තියාගන්න ඒටික් කරගත්තොත් ඉතින් බහුතරේ වැඩේ ගොඩ ඒ කියන්නේ පාඩම ඉතින් යම් තාක් දුරකට ගොඩ ගිහිලා තියෙනවා වැඩේ ගොඩ දාගන්න පුළුවන් හරි තව ඉතින් ජෙනරල් ටෙස්ට් වලත් ඉස්සරහට මේක ගන්න ඕම වෙනවනේ ඒවත් කරලා පස්සේ ඉතින් ඔයාලා මට්ටම හැදී මින්සරේ හරිද හරි හරිම බෑග් ගියා දෙන්න ඉවර කාලේ යනවා ඉතින් එහෙනම් අදට මම නවත්වනවා වැඩේ වල පේපර් ඉවරයි දැන් ඊළඟට දෙවෙනි එක තුන් එක රීසර්ච් වල තුන් වෙනි එක දිලා තියෙනවා මේ ගෲප් වල දාලා තින්නේ ඒක කරගන්න කරගෙන ඉලාර සිටිමු වැඩි කරගමු එහෙනම් අර නවත්වන හැමෝටම බුදුසාරේ ප්‍රශ්න දෙනවා මට ඉන්බොක්ස් එකේ දාලා අහන්න පුළුවන් right